විශ්වවිද්‍යාලයේ තාක්ෂණ පීඨයේ දෙවන වසරේ ඉගෙනුම ලැබූ පුසැන්නාව ඉහළගම ප්‍රදේශයේ පදිංචි 23 හැවිරිදි චරිත් දිල්ෂාන් සියදිවි නසාගෙන තිබුණේ පසුගිය 29 වැනිදා. එයා ඇවිල්ලා ගියා එයාගේ මහ පොළ හදාගන්න කියලා. මං ඉතින් ඒ දේ කරන් එන්නම් කියලා ගිහිල්ලා එයාට ගියාට පස්සේ වද යම් කිසි කෙනෙක් නවක වැදේ මුවා වී ලිංගික හිංසනයක් ලිංගික අඩන්තේට්ටකමක් කරනවා නම් එයාට අවුරුදු 10 දක්වා සිරි දඬුවම් දෙන්න පුළුවන්. ඒක බාහිර දේශපාලන බලපෑම් මේ නවක වදයෙන් වාසි මම හිතන්නේ අද නවක වදේ නිසා දේශීය විශ්වවිද්‍යාල ඇතුළත් Hey කොල්ලෙක් මචං කැම්පස් එන්නේ හීන ගොඩක් කියාගෙන ලොලො ටිකක් කරුමට සෙට්ලා සබරට කොල්ල අහිංසක යුගයේ තට්ටු කැපුවේ කුමටද තොපේ ඔය පකේ වදේ නවතින්නේ කවදාද? Yeah. Hey. නවතින්නේ කවදාද? පාසලේ මොන්නේ ටික අඩු කැම්පස් එකේ චරිතලු අධ්‍යාපනයේ නිදහස උනිසා කළු දුළු අහිංසක කොල්ල එල්ලුනේ දුක විඳලලු අවධානය හික කන්න බල්ලෝ ටික කඩ වට වෙල වෙනසුවා චරිතගේ ජීවේ මොන කමිටු හදන්නුනත් තොපි වෙනසුවේ අහිංසක කොල්ලෙක්ගේ ජීවේ ආනෝදිත ධම්ම වේදනීය කර්මය පස්සෙන් එදී එක නෑර වෙනසෙන්න යෝනේ අර හඬ වැළපෙන්න දෙමව්පියන්ට කෙදිනද නීතියෙන් සෙවණක් ලැබෙන්නේ.